ආයුබෝවන් සවි කිචන් YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අදත් මම රසම රස රෙසිපි එකක් අරගෙන ආවා. ඉතින් මම අසනීප තත්ත්වෙන් හිටපු නිසා ඔයාලට වීඩියෝස් අරගෙන එන්න බැරි වුණා. ඒත් මම දැන් දිගටම වීඩියෝස් අරගෙන එන්න බලාපොරොත්තු වෙන්න ඉන්නවා. ඔන්න අද මම ගෙනාපු රෙසිපි එක ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් ඔයාගේ ගෙදර එළවලු නැති වෙන්න පුළුවන්. ඔන්න ඒ දවසට ඔයාට පුළුවන් රසට මෙන්න මේ පොල් මැල්ලුම් රෙසිපි එක ඔයාට හදලා බලන්න පුළුවන්. ඉතින් ඔයා ජොබ් එකට යන කෙනෙක් නම් ඔයාගේ කැම මුලට මේ රෙසිපි එක ගොඩක් වැදගත් වෙයි. අපි බලමු රසට මේක හදාගන්නේ කොහොමද කියලා. ඔන්න මම හාල් මැස්සු ටිකක් හොදගෙන අරගෙන ආවා. ඒකටම ගොරක බික් එකක් එකතු කරගත්තා. ඉතින් මම මේ විදිහට සුදු ලුණු බික් 4ක් තලලා අරගත්තා. අම්මිරිස් කරල් 5ක් විතර අරගත්තා. ඒකත් කපලා අරගත්තා. රතු ලුණු ගෙඩි 5ක් 6ක් විතර අරගත්තා. කරපිංචා කිනිති 3ක කොළ අරගෙන තියෙනවා මෙතන. ඉතින් එකෙන් ටිකක් වෙන්න මම මේකට දාගත්තා, ඇදිරියට දාගත්තා. දැන් අපි මිරිස් කුඩු ටිකක්, තොන පහ කුඩු ටිකක්, කහ කුඩු ටිකක් එකතු කරගමු. ඉතින් ඒකටම උළුහල් ටිකක් එකතු කරගන්න. කුරුඳු පොතු කැබලි 2ක් විතර එකතු කරගන්න. දැන් අපි හාල් මැස්සු ටික තම්බ ගමු. ඉතින් මේ විදිහට වතුර එකතු කරගන්න හාල් මැස්සු ටික වැහෙනකම්. රස අනුව ලුණු ටිකකුත් එකතු කරගන්න. දැන් අපි මේක උයා ගමු. ඉතින් මේක ඉදෙන අතරේ අපි ඉතිරි කරගත්තු සුදු ලුණු, කරපිංච, රතු ලුණු ටික එකතු කරගෙන කහ ටිකකුත් එකතු කරගෙන අපි මේකටම ගම්බිරිස් ටිකකුත් එකතු කරගන්න. ඉතින් ගම්බිරිස් ගොඩක්ම නෙමෙයි, ගම්බිරිස් ටිකක් වෙන්න එකතු කරගන්න. එකතු කරගෙන මේ ටික ගලේ අඹර ගමු. ඉතින් මේ විදිහට හොඳින් කෑලි පොඩි වෙන විදිහට අඹරගත්තට පස්සේ මම මේකට එකතු කරගන්නවා පොල් ටිකක්. ඉතින් ඔයාගේ ගෙදර ඉන්න ප්‍රමාණය අනුව පොල් එකතු කරගන්න. ඉතින් විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ මාව subscribe කරපු ඔයාලට ගොඩාක් ස්තුතියි, ගොඩාක් ආදරෙයි. අලුතෙන් මගේ channel එකත් එක්ක එකතු වෙන කෙනෙක් නම් ඔයා ගොඩාක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඉතින් වීඩියෝ එකට පහලින් එන subscribe button එක press කරලා bell එකත් all කරන්න කියලා ගොඩාක් ආදරෙන් ඔයාලගෙන් ඉල්ලනවා. ඉතින් හාල් මැස්සු ටිකක් තැම්බිලා තිබුණු නිසා මම පොල් ටික එකතු කරගත්තා. ඉතින් පොල් ටික එකතු කරගෙන හොදි ගතිය හින්දනකම් ඔයාලා පොල් ටික මලව ගන්න. ඉතින් ඔන්න විදිහට තමයි මම රසට පොල් මැල්ලුම හදාගත්තේ. ඔයාලත් හදලා බලන්න. මගේ වීඩියෝ එක හොඳයි නම් like එකක් දෙන්න, comment එකක් දෙන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු.